අර ඉන්කෝ මේ. ඔව්. කොහොමද බං මේ ගේම් මේ ලැන්ග්වේජ් එක මාරු කරන්නේ? මේක පට්ට වාසියක් නේ බං. අඩෝ කියලා දියන්කෝ බං කියලා. අම්මා ඒක තමයි මචං මේ ඒ ටික්ටොක් එකේ කොල්ලෝ දෙන්නෙක් තුන් දෙනෙක් කාලා තිබ්බා. ඇත්තටම මචං ඒක කරන්න දෙන්නේ ඉස්සෙල්ලාම මචං උඹලා සෙටින්ග්ස් එකට යන්න ඕනේ හරිද? සෙටින්ග්ස් එකට ගිහින් ඉවර වෙලා උඹලගේ ලැන්ග්වේජ් එක පෙන්නන්නේ. ලැන්ග්වේජ් එක පෙන්නලා මචං ස්පැන් වල කියන සිලෙක්ට් කරගන්න ඕනේ. ස්පැන් වල කියන සිලෙක්ට් කරගෙන උඹලට මචං ඊට පස්සේ ගේම් එකෙන් ලොග් අවුට් වෙන්න ඕනේ. ගේම් එක සම්පූර්ණයෙන් කට් කරලා ඉවර වෙලා ආයෙ මුලින් ඉඳන් ගේම් එකට එන්න ඕනේ. එතන ඉවර වෙලා මචං උඹලට කරන්න තියෙන්නේ කස්ටම් පැක් එක ගිහින් ඉවර වෙලා කස්ටම් පැක් එක ඊට පස්සේ උඹලට යටින්ම පෙන්නනවා මේ අවුට්ෆිට් ඇන්ඩ් කලෙක්ෂන් කියන තැන මයික් එක වගේ. ආ මේ මයික් එක වගේ එක ඩවුන්ලෝඩ් කරන්න ඕනේ. ඒක මගේ පෙන්නන්නේ නෑ මං අතන ගිහින් මේ බැක් එක නිසා උඹට මේ දෙවෙනි කියන තැන පෙන්නනවා මයික් එක වගේ එක. ආ මෙතන මේ ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ මේ උඹලට පුළුවන් මචං උඹලා ප්ලේ කරන වෙලාවට උඹලගේ ලැන්ග්වේජ් එක වෙනස් වෙලා තමයි එන්නේ. ආ එහෙම තමයි මචං ලැන්ග්වේජ් එක මාරු කරන්න බං. හරි මචං, හරි මචං, thank you, thank you මචං.